Specs Family ස්පෙක්ස් ෆැමිලි YouTube channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. මුලින්ම අපි කියලා දෙන්නේ මියලි සමක් තියෙන ඔයාට විටමින් E කරලයක් භාවිතා කරලා හදාගන්න පුළුවන් මාස්ක් එකක්. ඔයාට මේකට අවශ්‍ය වෙන්නේ ස්වභාවික කෝමාරිකා ජෙල්, විටමින් E කරල්. දැන් අපි අපේ මාස්ක් එක හදාගමු. පිරිසිදු පාචනයකට කෝමාරිකා ජෙල් මේස හැන්දක් දාන්න. දැන් ඔයා විටමින් E කරලක තෙල් කෝමාරිකා ජෙල් එකට දාන්න. මේ දෙක හොඳින් මිශ්‍ර කරන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත මාස්ක් එක. ඔයා මේ මාස්ක් එක ඔයාගේ මුහුණේ බෙල්ලේ ආලේප කරන්න. විනාඩි 20ක් ඩ්‍රයි වෙන්න තියන්න. විනාඩි 20ක් ඩ්‍රයි වුණාට පස්සේ උණුසුම් වතුරෙන් සෝදන්න. මේ මාස්ක් එක මගින් ඔයාගේ සම වියලි ගතිය අඩු කරලා සමේ තියෙන කැලැල් නැති වෙලා ඔයාට ලස්සන සමක් ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි කියලා දෙන්නේ තෙල් සහිත සමක් තියෙන ඔයාට විටමින් E කරල් භාවිතයෙන් ලස්සන වෙන්නේ කොහොමද කියලා. අපිට මේ සඳහා අවශ්‍ය වෙන්නේ යෝගට්, මී පැණි, ලෙමන් යුෂ, විටමින් E කරලක්. යෝගට් තේ හැඳි එකයි, මී පැණි තේ හැඳි එකයි, ලෙමන් යුෂ තේ හැඳි භාගයයි. දැන් ඔයා විටමින් E කරලක තෙල් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරන්න. මේ තියෙන්නේ ඔයිලි ස්කින් එකට සුදුසු අපි හදාගත්ත මාස්ක් එක. ඔයා මේ මාස්ක් එක ඔයාගේ මුහුණේ බෙල්ලේ ආලේප කරලා විනාඩි 20ක් ඩ්‍රයි වෙන්න තියන්න. මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ. ඔයා මේක මද උණුසුම් ජලයෙන් සෝදන්න. අපි මේ විටමින් E මගින් හදාගත්ත මාස් දෙකම රෑට ඔයා නිදාගන්න කලින් කරන්න. සතියට දවස් 3ක් විතර මේ මාස් දෙක ඇප්ලයි කරලා බලන්න. ඔයාගේ සම තරුණ වෙලා ලප කැලල් නැති වෙලා ඔයාට ලස්සන සමක් ලැබෙනවා. අපේ Specs Family YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, share කරන්න, අමතක කරන්න එපා.